සහිතව ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම හිතුවා අලුත් දෙයක් කියලා දෙන්න කියලා ඔයගලන්ට. මොකද වාටි මහනකොට ගානට මහ ගන්න බෑ කියලා කෝල් කරලා මට කිව්වා, කමෙන්ට් කරලා තිබුණා. ඒත් එකම විවිධ ෆුඩ් වර්ග භාවිත කරන හැටි කියලා දෙන්න කියලා තිබුණා. ඉතින් ඒ ගැන තමයි අද මම කියලා දෙන්න පාඩමෙන් බලාපොරොත්තු වෙන්නේ. මේවා ගොඩක් ප්‍රයෝජනවත්. ඉතින් අද බලමු අපි කොහොමද ෆුඩ් වර්ග හඳුනගන්නේ. ඒවා මහනකොට අපි භාවිත කරන්නේ කොහොමද කියලා. මෙතන තියලා තියෙන්නේ මහුම් වලට ගන්න ෆුඩ් වර්ග කීපයක් විතරයි. මෙතන තව ෆුඩ් වර්ග තියෙනවා. නමුත් මම මේ ටික විතරයි හඳුන්වලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. මේක අඟල් කාලේ හෙම් ෆුඩ් එක. අපිට වාටිය මහනකොට අඟල් කාලට හිටින්න පහසුවෙන් මේ ෆුඩ් එක පාවිච්චි කරලා මහන්න පුළුවන්. මේ බලන්න මේ පැත්තේ තියෙනවා මේකේ අඟල් කාල කියලා මේ පැත්තේ ඔයාලට පේනවා මෙහෙම බැලුවොත් අඟල් කාල කියලා තියෙනවා මෙතන. මේකත් හෙම් ෆුඩ් එකක් තමයි. මේකේ අඟල් 8න් එකට තමයි අපි වාටිය මහනකොට මැහෙන්නේ. අපි මම පෙන්නන්නම් මේකේ මහන්නේ කොහොමද කියලා. උන්ලට මෙතන බැලුවොතින් පේනවා 8න් 1 කියලා ගහලා තියෙනවා. අඟල් වලින් ගත්තොත් 8න් එකක් තමයි මෙතන වාටිය මහල ඉවරනම තියෙන්නේ. මේක අවුට්ලයින් ෆුඩ් එක. මේකේ අපිට ලස්සනට අවුට්ලයින් එකක් ඇඳුමක ගහනවා නම් මේ ෆුඩ් එක පාවිච්චි කරලා අවුට්ලයින් එක ගහන්න පුළුවන්. බලන්න දැන් මේකේ මේ පැත්තේ මේ විදිහට තියෙන්නේ එක පැත්තක් මෙහෙම පොඩ්ඩක් බුරුලට තියෙන්නේ ෆුඩ් එකේ එක කෑල්ලක්. අනිත් කෑල්ල මුකුත් වෙන්නේ නැහැ. මේක ගොඩක් මේ විදිහට තමයි තියෙන්නේ. මේක පාවිච්චි කරන්නේ අපි අවුට්ලයින් එක ගහන්න. මේක සිප මහන්න පාවිච්චි කරන්නත් පුළුවන්. අපිට ෆේසින් අල්ලනකොට, පයිපින් අල්ලනකොට පාවිච්චි කරන්නත් පුළුවන් ෆුඩ් එකක්. සිප අල්ලනකොට පාවිච්චි කරන විදිහ මම ඉහත පසුගිය වීඩියෝ වලදී මම කරලා පෙන්නනවා මේකෙන් සිපර් එක අල්ලගන්නේ කොහොමද කියලා. මේකෙත් තියෙනවා නම්බර් එකක් මෙතන. මේ ෆුඩ් එකෙත් පොඩ්ඩක් මේක මෙහෙම උඩට යටට කරන්න පුළුවන් ගතියක් තියෙනවා. මේක දකුණු පැත්තට සිපර් එක අල්ලනකොට පාවිච්චි කරන එකක්. මේක අද වෙනත් මොකකට හරි පාවිච්චි කරන විදිහ මම කියලා දෙන්නම්. මේ ෆුඩ් එක දකුණු පැත්තට සිපර් එක අල්ලනකොට පාවිච්චි කරන ෆුඩ් එක. මේකත් පසුගිය වීඩියෝ වලදී මම මේ සිපර් එක අල්ලනකොට මේක ගැන පැහැදිලි කරලා. මේකෙත් පොඩි ෆුඩ් එකේ පොඩි බුරුලක් තියෙනවා. මේ බැලුවොත් පේනවා. ඒත් එකම අංකයක් මේ පැත්තේ වම් පැත්තට වෙන්න තියෙනවා. මේකත් සිපර් ඉන්විසිබල් සිපර් එක අල්ලනකොට පාවිච්චි කරන ෆුඩ් එකක්. ඔයාලට බැලුවොත් හොඳට පේනවා මේකේ මෙන්න මෙතන මේ ආකාරයට තමයි තියෙන්නේ. මේ පැත්තෙත් ඔයාලට පේනවා මෙතන නම්බර් එකක් තියෙනවා. මේකත් සිපර් එක අල්ලනකොට පාවිච්චි කරන ඉන්විසිබල් සිපර් එකට තමයි මේ ෆුඩ් එක පාවිච්චි කරන්නේ අපි. මේකත් සිපර් එක අල්ලනකොට පාවිච්චි කරන ෆුඩ් එකක්. සිපර් එක අල්ලනකොට පාවිච්චි කරන ෆුඩ් එකක් තමයි මේක. මේක පාවිච්චි කරන හැටි අපි බලමු. මේකෙත් අංකයක් තියෙනවා මේ පැත්තේ. මේ ෆුඩ් එකට කියන්නේ ගැදරින් ෆුඩ් එක කියලා. ඔයාලා බලන්න මේකෙත් තියෙනවා අංකයක්. මෙතන අංකයක් තියෙනවා. ඒත් එක්කම මෙතන තියෙනවා පොඩි ස්ක්‍රීන් එකක් එක්ක ඇණයක්. මේක බුරුල් කරන්න පුළුවන්, මේ තද කරන්නත් පුළුවන්. ඉතින් අද අපි බලමු මේ ෆුඩ් වර්ග ටික පාවිච්චි කරලා අපේ ඇඳුම් පහසුවෙන් මසාගන්නේ කොහොමද කියලා. අපි මේ ෆුඩ් එකක් මාරු කරනකොට අපි ෆුඩ් එක මේ සාමාන්‍ය ෆුඩ් එක මම මෙතන ගලවලා තියෙන්නේ. ෆුඩ් එක මාරු කරනකොට අපි මෙන්න මෙතනින් උඩට කරලා මේ ෆුඩ් එක මෙන්න තියලා ඊට පස්සේ ඉඳි කට්ට ඇතුළට යටට තියලා මේක ෆුඩ් එක හැමතිස්සෙම ෆුඩ් එක මාරු කරනකොට ඒ විදිහට තමයි මාරු කරගන්න ඕනේ. මම මේක ගැදරින් ෆුඩ් එක තමයි මම ඉස්සෙල්ලාම ඔයාලට කියලා දෙන්න යන්නේ. මෙතනින් අපි නූල් තද කරන්නේ. මේක පොඩ්ඩක් නූල ටිකක් තද කරලා ගන්න ඕනේ.
මෙතන මම අංක 5ටම මේක කරකවලා තියෙන්නේ. අංක 5ට බලන්න මේ පිටිපස්සේ තියෙන ඈනේ තද කරන්න. එතකොට වැඩිපුර ගැද වෙනවා. මේක තද කරනකොට වැඩිපුර ගැද වෙනවා. බුරුල් කරනකොට අඩුවෙන් තමයි ගැද වෙලා යන්නේ. ඊට පස්සේ අපි බලමු මේක ගැද වෙන්නේ කොහොමද කියලා. මෙන්න මේ විදිහට තමයි ගැදෙන්නේ. දැන් මම මේක අඟල් කාලේ වාටිය මහන හැටි කියලා දෙන්න යන්නේ. මම අඟල් කාලේ හැම් ෆුට් එක තමයි මේකට දාලා තියෙන්නේ බලන්න. ඉතින් ඉස්සලා මේක මෙහෙම තියලා පස්සේ බලන්න මේක දැන් දිගටම අපි මහත් කරන්න තියෙන්නේ. මේ විදිහට තමයි තියෙන්නේ. කන පිටපැත්ත මේ විදිහට තියෙන්නේ. මම මේ රතු පාට නූලක් දාලා තියෙනවා වලට පැහැදිලිව පේන්න ඕන නිසා. අඟල් 8න් එකේ ෆුට් එක මේකෙදිත් අපි හෙම් එකට පාවිච්චි කරන ෆුට් එක බලමු අපි මේක මහන්න කොහොමද කියලා. ඔයාලට මේ ෆුට් එක පාවිච්චි කරාම වාටි එහෙම පහසුවෙන්ම මහ ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තියෙන්නේ. බලන්න මේක ෆ්ලෙයාර්ඩ් වගේ ස්කර්ට් එකකට වාටිය මහනකොටත් බලන්න මම කියලා දෙන්නම්. මේ වාටිය තමයි ගොඩක් දෙනෙකුට මහ ගන්න අමාරු. මේ ෆුට් එක දාපුවම පහසුවෙන් මේක මහ ගන්න පුළුවන්. අරට පේනවා මම චුට්ටක් මෙතනින් පොඩ්ඩක් උඩට උස්සගෙන තමයි මේක පටන් ගන්නකොට මහගෙන යන්නේ. මේ විදිහට තමයි තියෙන්නේ බලන්න. චූටි වාටියක් මෙහෙුවේ. අපි දැන් බලමු අවුට්ලයින් ෆුට් එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. දැන් මම මේ ෆේසිමක් වගේ මෙහෙම තියලා මම මේක සාමාන්‍ය ෆුට් එක අපි පාවිච්චි කරන සාමාන්‍ය ෆුට් එක තියලා අඟල් කාලට හිටින්න මහනවා. පස්සේ තමයි අපි අවුට්ලයින් එක මහනකොට පාවිච්චි කරන ෆුට් එක දාගන්න ඕනේ. මේ විදිහට අවුට්ලයින් එක ගහගන්න පුළුවන්. මම මෙතන අඟල් එකමාරක කර්ණාකාර පටියක් කපලා තියෙන එකමාරක් පළල මම ඊට පස්සේ මේක දෙකට නවලා
මේ තියලා ගල් කාලට හිටින්න සාමාන්‍ය ෆුඩ් ටික දාලා මහනවා. පස්සේ චූටි කට් මාක් දාන්න. කට් මාක් දැම්මත් කමන්නේ නැතත් කමන්නේ. ඔයගලන්ට සාරි හැට් එක කරකට උනත් මේක මේ විදිහට සම්බන්ධ කරලා මහ ගන්න පුළුවන්. ළමයි ඇඳුම් වල කරට ඕනම දෙයකට මෙහෙම මහ ගන්න පුළුවන්. කට් මාක් දැම්මම ඊට පස්සේ මම මේ ෆුට් එක මාරු කරලා වම් පැත්තේ ප්‍රෙෂර් ෆුට් එක තමයි දාන්න යන්නේ. බලන්න මම මෙතන වම් පැත්තේ සිපර් ෆුට් එක දාලා තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු මේක කර බහගෙන යන්නේ කොහොමද කියලා. මෙහෙම අරගෙන මේක මේ විදිහට නමාගෙන එතකොට මේ ටික ඔක්කොම ඇතුළට යන්නේ. එතකොට ලස්සන්ට මේ කෝඩ් එකක් දැම්මා වගේ ඝනකමට හිටිනවා. තියලා මේ විදිහට මහම් මාසය ඇතුළට නමලා එක ගානටම වටේට මහගෙන යන්න තමයි තියෙන්නේ. මම අද කියලා දුන්න පාඩමේ මොන හරි ගැටලු තියෙනවා නම් කෝල් කරන්න. ඒ වගේම මගේ පාඩමේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඔයගොල්ලෝ කැමති නම් මගේ වීඩියෝට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් තවත් මෙවැනිම පාඩමකින් අපි හමු වෙමු. ආයිබෝවන්.